Hello everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේදීත් ඔයාගේ කතාව ලස්සන කරගන්න, වඩාත් නිවැරදි කරගන්න අවශ්‍ය කරන වාක්‍ය රටාවක් කියලා දෙන්නයි මේ සූදානම් වෙන්නේ. ඒගොල්ලෝ විතරක් නෙවෙයි, අපිත් වැරදි. දේශපාලකයෝ විතරක් නෙවෙයි. මේ විනාශයට අපිත් වග කියන්න ඕනේ. මෙන්න මේ දේවල් කොහොමද හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ කියලායි ඔයාට අද දවසේදී කියලා දෙන්නේ. Not only but also. අපි බලමු අද දවසේදී කොහොමද මේක ඊටමත් නිවැරදිව භාවිතා කරන්න කියලා. ඇත්තටම මේක ක්‍රම කිහිපයකට භාවිතා වෙනවා. ඒ නිසා තමයි මම මුලින්ම කිව්වේ සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වාම හොඳින් ශ්‍රවණය කරන, හොඳින් නරඹන ඔයාට මේ සියල්ල අඩු නැතුව ඉගෙන ගන්න පුළුවන් කියලා. The war caused. යුද්ධය ඇති කළා. Not only පමණක් නෙවෙයි, destructions and deaths, විනාශයන් සහ මරණ පමණක් නෙවෙයි යුද්ධය ඇති කළේ, but also generations of hatred. hatred කියන්නේ වෛරය. එනම් පරම්පරාගතව යන වෛරයකුත් ඇති කළා between the two communities. To add emphasis, we can use not only at the beginning of a clause. When we do so, we invert the subject and the verb. අපිට යමක් අවධාරණය කරලා කියන්න ඕන වෙනකොට not only භාවිතා කරන ආකාරය වෙනස්. ඇත්තටම එතකොට කරන්න ඕනේ not only මුලට අපි ගන්නවා, ඉන් පස්සේ ක්‍රියාපදයේ වෙනසක් සිද්ධ වෙනවා. කර්තෘ ක්‍රියා කියන ක්‍රමය මද වශයෙන් වෙනස් වෙනවා මේ විදිහට. අදාළ වාක්‍ය තුල තියෙන උපකාරක ක්‍රියාව මුලට අරගන්නවා. සාමාන්‍යයෙන් මේක සිද්ධ වෙන්නේ ප්‍රශ්නයක් නිර්මාණය කරනකොටනේ. ඔව්, මෙන්න බලන්න ඉංග්‍රීසි භාෂාවේ තවත් විශේෂ තැන. අපි මේ not only but also කියන ක්‍රමේදී අපිට අදාළ කතාව අවධාරණය කරන්න ඕන වෙනකොටත් අපි මේක මේ විදිහට පාවිච්චි කරනවා. Not only was it raining, it was raining කියන වාක්‍ය තුල තිබ්බ උපකාරක ක්‍රියාව was මුලට ගන්නවා. Not only was it raining all day, මුළු දවසෙම, all day, මුළු දවසෙම වහිමින් තිබුණා විතරක් නෙවෙයි, but also the meeting was cancelled. රැස්වීමත් කල් දැම්මා. මුළු දවසෙම වැස්සා විතරක් නෙවෙයි, රැස්වීමත් කල් දැම්මා. The meeting was cancelled. මෙන්න එකට phrasal verb එක called off. Cancel means call off. Here the word is cancelled, the past participle verb, so you have to use it as called off. When there is no auxiliary verb or main verb, we use do, does, did. Look at this. Not only did she forget my birthday, ඇයට මගේ birthday එක අමතක වුණා විතරක් නෙවෙයි. මෙවැනි අවස්ථාවක උපකාරක ක්‍රියාව මුලට ගන්න ඕනේ. එහෙනම් forgot ඇතුලේ හැංගිලා තියෙන්නේ did. අන්න යාව අපි එළියට ගන්නවා. Not only did she forget my birthday, but also didn't even apologize for forgetting it. But also didn't even apologize for forgetting it. ඒක අමතක වුණාට සමාවවත් ගත්තේ නැහැ. අවධාරණය කිරීමේ අරමුණින් not only මුලට යොදා ගන්නවා. Not only did she finish her project, ඇය ඇගේ ව්‍යාපෘතිය project එක අවසන් කළා විතරක් නෙවෙයි, she also exceeded, ඉක්මවා ගියා, exceeded expectations. බලාපොරොත්තු වුණ යමක් තියෙනවනේ ඉලක්කයක්. ඇය වේලාවට වැඩි අවසන් කළා විතරක් නෙවෙයි, බලාපොරොත්තු වුණාටත් වඩා ඉලක්ක ඉටු කරගත්තා කියලායි කියන්නේ. ඔන්න ඒ වගේ දෙයකට ප්‍රතිචාර දක්වනවා. Yeah, she's great. ඇය නියමයි. Not only politicians. දේශපාලකයෝ විතරක් නෙවෙයි. අන්න අවධාරණය කිරීමක්. ඒකනේ not only මුලට ගත්තේ. Not only politicians. But we also must be responsible for this destruction. We also must be responsible. අපිත් අනිවාර්යයෙන්ම වග කියන්න ඕනේ for this destruction, විනාශය. දේශපාලකයෝ විතරක් නෙවෙයි, අපිත් මේ විනාශයට වග කිය යුතුයි. He is not only a musician. එයා සංගීතඥයෙක් විතරක් නෙවෙයි, but also a skilled writer.
ඔහු නිපුණතා පිරි දක්ෂතා පිරි ලේඛකේ. දැන් මේ බලන්නකෝ මෙතන තියෙන අර සාම්ප්‍රදායික ක්‍රමය. ඔන්න එතකොට ප්‍රතිචාර දක්වනවා. ඕ ඊසි එහෙමද? කලින් කියන කෙනාගේ කතාව අහගෙන ඉඳලා එහෙමද? අන්න ඒ කතාව තමයි මේ යටින් කියලා තියෙන්නේ. ඕ ඊසි he is not only intelligent. ඇය බුද්ධිමත් විතරක් නෙවෙයි but also compassionate. ඇය බුද්ධිමත් විතරක් නෙවෙයි. ඇය දයානුකම්පිතයි. ඕ ඊසි එහෙමද? She is not only a dedicated teacher. ඇය බොහොම කැපවීමෙන් වැඩ කරන ගුරුවරියක් විතරක් නෙවෙයි. But also she is a very good mother of 2 children. ඇය දරුවන් දෙදෙනෙකුගේ ඉතාමත් හොඳ අම්මා කෙනෙක්. ඇය කැපවීමෙන් වැඩ කරන ගුරුවරියක් විතරක් නෙවෙයි. ඇය දරුවන් දෙදෙනෙකුගේ ඉතාම හොඳ මවක්. ඔන්න ප්‍රතිචාර දක්වනවා. ඊසි එහෙමද? She must be appreciated. ඇයව අගයන්න ඕනේ. Another word is admired. අගය කරන්න ඕනේ by everyone. සෑම කෙනා විසින්ම. He is not only a successful entrepreneur. එයා සාර්ථක වෙච්ච ව්‍යවසායකයෙක් විතරක් නෙවෙයි. But also a loving father. එයා ආදරණීය තාත්තා කෙනෙක්. Yes, I know him very well. මං එයාව හොඳින් දන්නවා. He is not only well-mannered. Well-mannered බොහොම manners තියෙන but also well-disciplined. හොඳට හික්මුණු විනයක් තියෙන කෙනෙක්. He is loved by everyone in the society. ඔහුට ආදරය කරනවා සෑම කෙනා විසින්ම. In the society, සමාජයේ. He is not only a successful businessman but also a popular teacher in the area. ඔහු සාර්ථක ව්‍යාපාරිකයෙක් විතරක් නෙවෙයි. ඔහු ප්‍රදේශී පළාතේ ජනප්‍රිය ගුරුවරයෙක්. Of course, everyone knows him very well. හැම කෙනාම ඔහුව ඉතා හොඳින් දන්නවා. Our company is not only innovative. අපි නවීනයි, අලුත්පන්නේ. But also, ඒ වගේම environmentally conscious. අපි පරිසරය ගැනත් හිතලා බලලා වැඩ කරනවා. That must be appreciated. එය අගය කළ යුතුම වෙනවා. Not only did they donate money. ඔවුන් මුදල් පරිත්‍යාග කළා විතරක් නෙවෙයි. But they also volunteered their time. ස්වේච්ඡාවෙන් ඇවිල්ලා ඔවුන්ගේ කාලයත් කැප කළා. How great they are. ඒගොල්ලෝ මොනතරම් ශ්‍රේෂ්ඨද. Not only did they find a solution. ඔවුන් විසඳුමක් සොයාගත්තා විතරක් නෙවෙයි. A solution විසඳුම. But they also ඒ වගේම implemented it successfully. Implemented ක්‍රියාවට නැන්නුවා. ක්‍රියාවට නැන්නුවා. It successfully. සාර්ථක ලෙස. Successfully. සාර්ථක ලෙස. Not only did they find a solution, but they also implemented it successfully. How great they are. He is not only handsome. එයා කඩවසම් විතරක් නෙවෙයි. But also humble and kind-hearted. එයා නිහතමානී කාරුණික හදවතක් තියෙන කෙනෙක්. How great he is. මොනතරම් ශ්‍රේෂ්ඨ කෙනෙක්ද එයා. Not only did she overcome obstacles. ඇය overcome ගොඩ එනවා නේද? යම් දෙයකින් අත් මිදෙනවා. Obstacles බාධක. ඇය බාධක වලින් ගොඩ ආවා විතරක් නෙවෙයි. But she also achieved her goals. ඇය ඇගේ ඉලක්කත් ජයගත්තා. මේක අහගෙන ඉන්න කෙනා මෙහෙම කියනවා. Amazing. හරි පුදුමයි. She is an exemplary character to all of us. අපි සියලු දෙනාටම මෙයා ආදර්ශමත් චරිතයක්. She is an exemplary character. ඇය ආදර්ශමත් චරිතයක්. You must be not only ambitious. Ambitious. Ambition කියන්නේ බලාපොරොත්තුව. Ambitious බලාපොරොත්තු සහගත කියන තේරුමනේ. එහෙමනම් ඔයා බලාපොරොත්තු සහගතව ඉඳලා විතරක් හරියන්නේ නැහැ. වෙහෙස වෙලා කාර්යශූරව වැඩ කරන කෙනෙක් වෙන්නත් ඕනි. අන්න ඒ කතාව කියනවා මේ විදිහට. කොහොමද? You must be not only ambitious but also hard working. අහගෙන ඉන්න කෙනා කියනවා මෙහෙම. ඔයා හරියට හරි. You are quite right. He is not only resourceful. සම්පතක් විතරක් නෙවෙයි. But also resilient. Resilient කියන්නේ very strong. Flexible and strong. බොහොම ශක්තිමත්. යම් දෙයකට ඔරොත්තු දෙනවා. එයා සම්පතක් විතරක් නෙවෙයි. එයා ඕනම දෙයකට ඔරොත්තු දෙන කෙනෙක්. You are quite right. ඔයා හරියටම හරි. ඉතින්
ඇතැම් ප්‍රකාශන මම නැවත නැවත යොදාගන්නේ ඔයාට මේක මතක තියාගන්න පහසු වෙන්න ඕන නිසා. She is not only smart, as smart විතරක් නෙවෙයි, but also punctual and reliable. වෙලාවට වැඩ කරන punctual and reliable විශ්වාසවන්ත කෙනෙක්. Yeah, she is. Yeah, she is. Oh, එයා හිම කෙනෙක් තමයි. Not only does he teach us English, ඔහු අපට ඉංග්‍රීසි උගන්වනවා විතරක් නෙවෙයි. ක්‍රියාව අවධාරණය කිරීම පිණිස, අදාළ කතාව අවධාරණය පිණිස ඔන්න නැවතත් not only මුලට යොදා ගන්නවා. Not only does he teach us English, ඔහු අපට ඉංග්‍රීසි උගන්වනවා විතරක් නෙවෙයි, but also he trains us to speak in English. ඔහු අපට ඉංග්‍රීසි කතා කරන්නත් උගන්වනවා, පුහුණු කරනවා. Wow, I also do want to join that class. Do want මෙන්න සැඟවුණු ක්‍රියාව එළියට ගන්නවා. ඇයි? To emphasize ක්‍රියාව අවධාරණය කිරීම පිණිස. Wow, මටත් මේ පන්තියට සම්බන්ධ වෙන්න අවශ්‍යයි. අන්න එහෙම හිතන අයට මෙන්න අවස්ථාව. ඔයාට මගේ online classes, physical classes, ඒ වගේම residential classes වලට සම්බන්ධ වෙන්න පුළුවන්. Hi everyone, I'm Shadi Premchandra, retired army officer. Today I thought to make a video like this to bring you an important message regarding English language. Because today we can't keep away from this language at all. We know nowadays how people are struggling to learn this language. Some people give up learning this language because of that effort. Sometimes they may not be able to find out a good English teacher. I also had a lot of problems then with this language. Although I spoke in English, I made so many grammatical mistakes. To overcome from this grammatical mistake, I needed to find out a good English teacher with proper instructions. If you join Saman Yapa classes, you can find all these opportunities. I'm a teacher. Throughout my life, I participated in numerous English courses. Actually, I was able to enhance my skills to this level with Mr. Yapa's guidance. The way of his teaching, articulate expression, pronunciation, dedication, motivation, and also his humbleness impressed me a lot. I can highly recommend him as one of the best teachers.